हेलो एवरीवन अद वीडियो के मामगोल्लोट गेनालाोल कंप्यूटर एक यूज करनेगोल्लोट गैलपेन गैजेट गेन थिंग ओगोल्लों गोडदेने बाल मुकादमे गैजेट किया कंप्यूटर यूज विधि ममा वायरलेस अपीट वाईफाई गान ओने ना ये मदर बोर्ड का वायरलेस वाईफाई अडाप्टर एक मदर बोर्ड वेन ओने थिंग एक अभी हितमको इंटेल लगे एजेन के पहाल गोत एवगे मदर बोर्ड का यूज मदर बोर्ड रुपया अट दहाकट वगे मुद्दे गाने बुलवा एजेन के इहा एजेन नईन जेन टेन जेन इलेवन जेन वगे गो अभी रुपया हतलिस पान दाहक वगे मुद्दा क्या इथिंग अभी एवगे मुद्दा वेदंकर नैतु अभी रुपया यदास अटसी यागे पड़ी मुद्दीला मेवागे वायरलेस अडाप्टर गीन कोच्चर वासी थिंग अद ये गैजेट के रिव्यू ममादे चल के गिनाला मे विन कत्म मरकरी MW 150 US की अगर वायरलेस अडाप्टर के रिव्यू इथिंग ममगोल खाली की हुआ बालनमेंगल कंप्यूटर यूज कर मे वगे अडाप्टर गाने नैतू कोहमद अभी वायरलेस मदर बोर्ड नैतिकने मेक पावचिका वाईफाई आने की ई थिंग एक इधर नैट केबल तीयनी वाईफाई राउटर एक कंप्यूटर के पिटी पास मदर बोर्ड के मदर बोर्ड के तीन इधर नैट पोर्ट ये लाइन ने कनेक्ट पास वायर्ड विधि अभी वाईफाई यूज करान पुलवा कोहम होना मे वायर्ड के सह वायरलेस के तीन विनस तमाइ वायर्ड कनेक्शन मे वायरलेस कनेक्शन पड़ा गोड़ा फास्ट मोकद मेके किसीम रेंज का अतुलत मे मेके किसीम रेंज का नह वायर्ड कनेक्शन के दी मोकद एक कलिम लाइन के एन दिए और इनका फाइबर कनेक्शन पगे तमाइ इत वायरलेस कनेक्शन के दी एक सैटेलाइट वेव्स सैटेलाइट तरंग वाली तमाइ मेक एंड दंग अभी तुमकोलों के वाईफाई राउटर एक ओगोलों के कंप्यूटर के गोड़ दूर अंतिने मे अडाप्टे गहुत पड़ी सिग्नल प्रमाण तमाइ गुल कोहोमुना अभी वायर वायर एक पावित करना वाडा मे वायरलेस क्रमे गोड़म लेसी थिंग अभी वैडी कथा ने तो यंग अनबॉक्सिंग अभी अनबॉक्सिंग याने का ओगोल तो मगे चैनल के सब्सक्राइब कर लेना मगे चैनल के दम सब्सक्राइब करें इट यहाँ बेल आइकन ने का क्लिक करें यदम मन वीडियो का दापू गम ओगोलों का आवट ए वीडियो के एन एवगे अमतक नगर मे वीडियो के लाइक करें ओगोलों की याद अंट दिन गंधी आने मे वीडियो के शेयर करें अनेक ओगोलों के अद हास् कमेंट सेक्शन के कमेंट करना अमतक करना तब दे तमें मम सब्सक्राइबर्स देशीय पनाह पास मम मगे चैनल के माइक्रोफोन अपग्रेड करना थिंग एक तोगलों रेडी सिटी ने इथिंग वैडी कथा ने तो अभियान वीडियो के अरे इथिंग मेन मे विधियतना मेके बॉक्स का अभी अवेलती मेतन अपे ब्रांड नेम एक बलागा पुलवा इत मेतन चाइनीस चाइनीस जपान मंदाने भाई मेके मुनाद वगे तीन मेतन तीन 150 मेगा बिट्स पर सेकंड अरे मैं खाली क्यू वगे मेक 150 मेगा बाइट्स पर सेकंड पटलगा इपा मेतन अपे वाईफाई अडाप्टर के पिक्चर का दीलती है इवागे मेतन MW 150 US की ना मॉडल नेम का अपने दीलती है मेतन पीटी पासिंग इमेजेस वगैरह दीलती है इंटरनेट टू राउटर राउटर टू अडाप्टर अडाप्टर टू पीसी की अनेक इट वाज मेक तीन MW 150 US की ला सह मेक विंडोज 8 विंडोज 8.1 विंडोज 10 की ना ओन में ऑपरेटिंग सिस्टम में कर सपोर्ट करना इथिंग अंदर में पे बॉक्स का अनबॉक्स कर गाना अपने मे वगे छूट गैजेट तमाय मे वाईफाई अडाप्टर किया अब बल था मुनाद में पेटी अत तीन किया मे के कैटलॉग गया को आगे का दील तीन वा एक मैं मेक ना किया वन दाने मोन बास आवेद तीन किया और दाने नहीं मैं इतनी मे पेटी पेटी दिया गा मैं हरे इतनी मे तीन ने अपे वाईफाई अडाप्टर एक एक अरगन बलम सह मेक पावचि ओगलों की अंतन लुकम दे तमाइ मेक पोड गोडम शिवम देगोलों गोडम तदकरा तो जेंटल विधि मेक अल्लला यूज करें मेतन अभी ब्रांड नेम मेक तीन
පේනවාද? ෆෝකස් වෙනවා අමාරුයි පොඩ්ඩක්. කෙසේ වෙතත් ඒක පේන්නේ නැහැ. එතන මර්කරි කියලා බ්‍රෑන්ඩින් එක දීලා තියෙනවා. අපි බලමු කොහොම හරි ෆෝකස් කරගන්න. ඔගොල්ලන් පේනවා ඉතින් මෙතන මර්කරි කියන බ්‍රෑන්ඩ් නේම් එක මෙතන දීලා තියෙනවා ඔගොල්ලන් දැක්කා. හරි, ඒ වගේම තමයි මෙතනත් චීන භාෂාවෙන් මොනවාද වගේක් තියෙනවා. ඊට පස්සේ මෙතන මර්කරි කියන බ්‍රෑන්ඩ් නේම් එක තියෙනවා. ඒ වගේම මෙතන උඩත් තියෙනවා. ඉතින් අපි දැන් මේකේ විශේෂත්වය වන්නේ මේ ඇඩැප්ටර් එක, මේක ප්ලග් ඇන්ඩ් ප්ලේ මොඩල් එකේ ඇඩැප්ටර් එකක්. අපිට කිසිම ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල්මන්ටයක් කරන්න අවශ්‍ය නැහැ. මේ ඇඩැප්ටර් එක ඇතුළෙම ඩ්‍රයිවර්ස්. හරි, ඉතින් මම මගේ කම්පියුටර් එකට මේක ෆික්ස් කරගෙන බලමු අපිට කොහොමද මේක පේන්, අපිට මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මේ තියෙන්නේ මගේ ඇඩැප්ටර් එක. මම දැන් මේක මගේ කම්පියුටර් එකට ෆික්ස් කරගන්නම්. මගේ USB පෝට් එක තියෙන මෙතන. මම මේක ෆික්ස් කරගත්තා. ෆික්ස් කරපු ගමන් ඔගලුන් පේනවා ඇති මෙතනින් මැසේජ් එකක් අපිට එනවා මේක ප්ලග් වුණා කියලා. ඉතින් අපි මේක උඩ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා run setup install.exe කියලා. අපි drivers install කරගන්න ඕන නම් අපිට ඒ button එක ක්ලික් කරන්න වෙනවා. ඒක ක්ලික් කරන්න වෙනවා. මම දැන් ක්ලික් කරගන්නම්. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනින් ඕගොල්ලොන්ගෙන් ඉල්ලනවා මේකේ security warning එක yes කරන්න. ඒක මේකෙන් කිසිම හානියක් වෙන්නේ නැහැ අපේ computer එකට. ඒක හින්දා මේක yes කරගන්න. මම දැන් yes එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙතනින් අපේ drivers installment එක සිද්ධ වෙනවා. හරි, ඉතින් දැන් මම මේක සිද්ධ වුණාට පස්සේ, හරි දැන් අපේ drivers ටික අපේ PC එකට install වෙලා ඉවරයි. ඉතින් දැන් අපිට බලමු මේක wireless විදිහට වැඩ කරනවද කියලා. හරි, ඉතින් මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති පොඩ්ඩක් ඉන්න, මේක focus වෙනවා පොඩ්ඩක්. හරි, දැන් මෙතනින් ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ අපේ not connected connections are available කියලා. අපේ දැන් computer එකේ අපි wifi ethernet cable එකකින් පාවිච්චි කරනවා නම් කිසිම එහෙම මේ වගේ පෙන්වන්නේ නැහැ. ඉතින් මම දැන් මේක උඩ ක්ලික් කරාට පස්සේ මෙතන මට අවශ්‍ය wifi connections ටික පෙන්වනවා. ඉතින් මම ඕගොල්ලන්ට දැන් ඒකට connect කරලා පෙන්වන්නම්. හරි, දැන් මෙතන පේනවා වෙරිෆයින් ඇන් කනෙක්ටින් කියලා. හරි, ඉතින් ඔන්න ඔය විදිහට අපේ Wi-Fi ඇඩප්ටර් එකේ ඩ්‍රයිවර්ස් එකත් ඉන්ස්ටෝල් වෙලා Wi-Fi එකටත් කනෙක්ට් වුණා. හරි, ඉතින් ඔන්න ඔය විදිහට ඕගොල්ලනු දකින්න ඇති මම මගේ කම්පියුටර් එකට මේකේ ඩ්‍රයිවර්ස් එක ඩ්‍රයිවර්ස් ටික ඉන්ස්ටෝල් කරලා මම අපේ Wi-Fi ඇඩප්ටර් එක PC එකට ලින්ක් වුණා. ඉතින් මේ වගේ සිම්පල් විදිහකට මේක අපිට ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. අනිත් ඇඩැප්ටර්ස් වල වගේ වෙබ්සයිට්ස් වලට ගිහිල්ලා ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරගන්න ඕනේ නැහැ. ඉතින් මම දැන් මේකේ රිව්‍යූ එක විතරයි කිව්වේ, රිව්‍යූ එක විතරයි කරේ. මම මේකේ මිල ගණන් මොනවත් ඔයගොල්ලන්ට කිව්වේ නැහැ. ඉතින් මේ ඇඩැප්ටර් එකට 1 year වොරන්ටි එකක් සමග රුපියල් 1800ක් වැනි මුදලකට අපිට මේක ගන්න මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බලන විදිහ මේ වගේ ඇඩැප්ටර් එකක් කොහෙන්ද මිලදී ගන්න තියෙන්නේ කියලා. මේ වගේ ඇඩැප්ටර්ස් ඕනම කම්පියුටර් ෂොප් එකකින් අපිට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේක ගත්තේ Nexcom Computer Solutions කියන බත්තරමුල්ල ෂොප් එකෙන්. ඉතින් ඒගොල්ලන්ට ගොඩාම තැන්කියු කියනවා මට මේක ෆ්‍රී ඩිලිවර් කරලා දුන්නට. මේ වගේ කොරෝනා තත්ත්වයක් හින්දා මේක එදාම මට මේක ඩිලිවර් කරලා දුන්නට තැන්කියු කියනවා. ඉතින් මම ඒගොල්ලන්ගේ ෆෝන් නම්බර් සහ වෙබ්සයිට් එකේ ලින්ක් එකක් මම මගේ පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් දාන්න. ඉතින් අමතක නොකර මගේ channel එක subscribe කරන්න.
යාළුවන්ට දැනගන්න තියන්න මගේ මේ වීඩියෝ ෂෙයා කරන්න මගේ මේ වීඩියෝ එක ලයික් කරන්න අනික අමතක නොකර ඕගොල්ලන්ගේ අදහස් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න ඒ වගේම තමයි මම සබ්ස්ක්‍රයිබර්ස්ලා 250ක් ගැහුවට පස්සේ මම මගේ චැනල් එකේ ඔඩියෝ අප්ග්‍රේඩ් එකක් කරනවා ඉතින් ඒකටත් ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ මම පුළුවන් තරම් සබ්ස්ක්‍රයිබර්ස්ලා 250ට ගෙනියන්න ට්‍රයි කරන එතකොට මට මගේ චැනල් එකේ අප්ග්‍රේඩ් කරලා ඕගොල්ලන්ට මීට වඩා ගොඩක්ම හොඳ කන්ටෙන්ට්ස් කරන්න පුළුවන්. ඉතින් thank you මගේ මේ වීඩියෝ එක බැලුවට තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. LK Tech Tutorial thank you.